කෝල් බස් එක ඇහිල්ලා මට පණ වාගේ. පා කරපු රස්සාව තමයි මේක. අස්සම තිබුණේ වඩේ ඉස්සෝ වඩේ. මචං සිලෝනියන් මම ඉන්නේ ගෝල් ෆේස් එකේ. ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කොළඹට ආවොත් අනිවාර්යයෙන්ම යන්න අමතක කරන්නෙම නැති තැනක් තමයි ගෝල් ෆේස් එක කියන්නේ. ගෝල් ෆේස් එකේ තියෙන කෑම විකුණන කරත්ත විශේෂයෙන් වඩේ වර්ග ඉස්සෝ වඩේ හැම ඔයාලා කන්න අමතක කරන්නෙම නැති කෑමක් මෙතනට ආවොත්. ලංකාවේ ස්ට්‍රීට් ෆුඩ් කන්සෙප්ට් එක පටන් ගත්තම කාලේ ඒක පටන් ගත්තම තැනක් තමයි ගෝල් ෆේස් එක කියන්නේ. මේ කතා කරන්නට යන්නේ මීට අවුරුදු 50කට කලින් ගෝල් ෆේස් එකේ මේ වෙළඳාම පටන් ගත්ත සත 5කට ඉස්සෝ වඩේ විකුණන්න පටන් ගත්ත මණී මහත්මයාගේ කතාව. අපි බලමු. නම කරවන මුතු අර කට්ටිය අඬ ගන්නේ මණී කියලා තමයි. ඉතින් මම ආයිලා 68 අතාමාර යතුලේ ඉඳන් තමයි මේ ගාල් මොදොරට ආවේ. මෙතනටම එනකොට අවුරුදු 14ක් විතර ඇති වයස. ඉතින් 14 ඉඳලා තමයි මම මේ ගාල් මොදොරම ජීවත් වෙන්නේ. අපි නිකන් තට්ටු වලින් තමයි මේ වෙනමක් කරගෙන හිටියේ. ওই තට්ටු වලින් වෙනමක් කරගෙන ඉන්නකොට පොලිසිය එළවනවා. ඉතින් පොලිසිය එළවන්නලා අපි ඇවිල්ලා ඉතින් 50ක් හොයාගෙන යනවා. ඒ පොලිසිය එළවන්නේ මොනවද හේතුව? හොරු බෝ වෙනවා කියලා. එළිය ඇවිල්ලා මේ ගාල් මොදොර ඇවිල්ලා මේ මූද අයිනේ ගේට්ස් ලම්බු තමතුමුනේ. එළියක් ගිහලා නැහැ. එතකොට මේ වායේ කරත මොකුත් නැහැ. නිකන් තට්ටු ලෑලි තට්ටු වගේ ඒක පන්තමක් තියාගන්නවා. ඒ පන්තම වලින් තමයි එළිය තියාගන්නේ. අපි මේ වඩේ කඩල රෙමි ඔක්කොම 7-5යි. ඒ දවස්වලින් 60 ගන්න වලින්. ඒතකොට කඩල රුපියල් 2යි. මේ වඩේ 7-5යි. මේ උඳු වඩේ 7-5යි. මසාලා වඩේ 7-5යි. මේ ඒ ටිකේ තමයි ඒක අපි එක එක දේවල් අදලා දාගෙන මේ හිටියේ. ටික දවසෙන් දවස මේ වෙනස් වුණා. එතකොට වෙළඳෝ ඇහිලා 8 දෙනෙක් විතර තමයි ඉති ගාල් මොදොර. 8 දෙනයි මේ බෝල කට්ටිය 3 දෙනයි වඩ කරත්ත කට්ටිය ඔක්කොම 8 දෙනෙක් විතර තමයි හිටියේ. ඊට පස්සේ අර නානස් කියලා කෙනෙක් හිටියා. එයා රොටි තට්ටුව දැම්මා. නගර සභාවේ අපි ලයිසන්ස් ගත්තා අපේ ප්‍රේමදාස මහත්තයා ඉන්නකොට. එතකොට කුලිය ඇහිලා රුපියල් 3යි. ඒ අවුරුද්දට සැරයයි. ඔය කට්ටිය ඔක්කොම ඇමතිලා ඔක්කොම යනවා තමයි ඉස්සර. ජයර් මහත්තයා ආවා. අර අතනේ අර බංගුවක් දාලා තින්නේ. අතන තමයි මේ ඩල්සේන මහත්තයා අයිලා වාඩි වෙලා ඉන්නේ. බල්ලොත් එක්ක. ඊට පස්සේ ප්‍රේමදාස මහත්තයා ඉන්නකොට ප්‍රේමදාස මහත්තයා ආවා. විනෝද ගම වලින් තමයි මේ ගාල් මොදොර මේ තියෙන්නේ. මේ කට්ටියගේ බලාපොරොත්තු වෙන අපි ඉන්නේ. අය ඒගොල්ල ආවන තමයි අපිට වෙනමක් තියෙන්නේ වෙනමක් කරගන්න අපිට 50ක් තියෙන්නේ. ඒ බලාපොරොත්තු තමයි අපි ඒ කට්ටිය ආවොත් එම සලකන්නේ. හොඳ නම්බු පිටින් කතා බහ කරලා තමයි අපි වෙනම කරන්නේ. දැනට අවුරුදු 50කට 55කට කලින් මේ ඉස්සෝ වැඩේ එකක් 7-5යි.
දැන් මේ ඉස්සෝඩ එක රුපියල් 100යි. ඉතින් අවුරුදු 50ක 55ක කාලය තුල මේ බඩු මුට්ටු වල තියෙන වෙනසත් එක්ක රුපියල් 100ක මේක නතර කරන් ඉන්නවා. ඒකට හේතුව මනි මහත්තයා කියන විදිහට රුපියල් 100ට වඩා මිල කළොත් කවුරුවත් මේ ඉස්සෝඩ එක ගන්නෙ නැහැ. මම අදාගන්නවා මම ඔක්කොම පිළිවෙලක් කරගන්නවා තනියම ඔක්කොම ගෝලේ ආරමේ තියාගන්න මගේ පුතා ඕන්න පොඩි සපෝට් එකක් දෙයි පවුල සපෝට් එකක් දෙයි බදින්න ආරමේ මේවල අදන්නේ ඔක්කොම මම විතරයි මගෙත් එක්කම මේ වෙනදාම ගියාවේ අපේ පුතාලා මේවල ඔක්කොම මේකේ මාන්සියෙන්ද ඕන්න ඇයි නිදාසක් නැහැ කණ්ඩ නැහැ බොණ්ඩ නැහැ ඒ තරම් අප්පා කරපු රස්සාව තමයි මේ උදේම යනවා අතරට යන මාළු මාර්කට් එකට. ඒ ගිහිලා පිස්සෝ කකුලෝ මේ කෝණේ අර ඔක්කොම ඔයලා ඔක්කොම අරගෙන යනවා. ඊට පස්සේ ඒ කඩේ යනවා. කඩේ ඇවිල්ලා තෙල් පිටි ඔක්කොම මේ කඩල පිටි අර මේ ඔක්කොම අරගෙන එනවා. ඇවිල්ලා ඒක දියලා ඊට පස්සේ මේ අර ඉස්සොල් ටික අර මේ ඔක්කොම පිටිසුදින් කරලා වෙලා පිටි ටික අනනවා. පිටි අනලා ඒ පිටි දානලා එක පැත්තක තියලා ඊට පස්සේ තමයි තේ ආරමේ බීලා ඉවරලා ආයෙ වැඩ පටන් ගන්න. වැඩ පටන් ගන්නකොට වාඩි වුණා නම් කොන්ද කැඩෙනවා. ඕ වාඩිලාම ගන්න ඕන මේ එක ආරා මේ වඩේ හදනකොට කොන්ද කැඩෙනවා. ආයෙ එනවා අතරට විතර. ඒක එනකන් 12 එනකන් වෙනම කරලා තමයි යන්නේ. ඒකේ ඕම තමයි මම ජීවත් වුනේ නේ අද එනකන්. මමද තෙල්වත මනි මාත්‍යගේ වැඩකඩ හරි හොඳයි හොඳට පිරිසිදු වඩා හරි රසයි කියන්න ආඩුපාඩු මුකුත් නැහැ ඔක්කොම හොඳට කාලා හොඳට කිව්වා රසයි කියලා රසම තිබුණේ වඩේ ඉස්සෝ වඩේ අපි ඉඳලා ඊට තමයි ඉන්නේ උදේ ගාලේ හිටියා. එතකොට කරදරයක් තිබුණේ නැහැ. දෙපාරක් විතර පිටිනියෙත් බෝම්බ පුපුරුණා. අරගල කාලේ දවස් දෙකයි වෙනම කරේ අන්තිම. ඒ දවස් දෙකම හොඳයි වෙනම 50ට කොයා ගත්තා. මේ බෙදලා ළමයි 4 දෙනෙක් ඉන්නවා. 4 දෙනාම ඔක්කොම මේ ඉස්කෝලේ දාලා ඔක්කොම ඉන ගඳ අර මේ ඔක්කොම මේ කරලා ඔක්කොම 4 දෙනාටම පිළිවෙලක් කරලා දුන්නේ. පුතාලා ඔක්කොම හොඳයි ඉනන් ගත්තා. දුව පුතා ඔක්කොම පුළුවන් හැටියට ඉනන් ගත්තා. ඒක මට ඇති. පවුලත් යනවා හිටපුවම ඇවිල්ලා මට සපෝට් එකක් දෙනවා ඉස්සර. මගේ ළමයිලා ඔක්කොම මේකෙන් ජීවත් වුණා. ඒක විතර නෙමෙයි මේ මගේ බෑනලත් මේකෙන් මම 50ක් අම්බු කරලා දීලා තිනවා. මොනවද මේ ගාල් මොදර තියෙන නිසා. ඉතින් අර ගාල් මොදර තියෙන නිසා ඉතින් මේක අතාරලා දැන් ඇත්තවසෝනේ අපිට වෙන රස්සාවක් කරන්න යන්න විදියක් නැහැ. ඒක නිසා තමයි මේකෙම මැරෙන දුර හරි මේකෙන් කරගෙන හරි ඉමුම් කියලා වෙලා කරගෙන ඉන්නේ. ගෝල්ෆිෂ් එක ඇවිල්ලා මට පණ වාගේ. මට ඇවිල්ලා මේක ඇවිල්ලා රස්සාවක් කරන්න වෙටපොළ වාගේ. ඒම තමයි හිතාගෙන අපි ජීවත් වෙන්නේ. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් channel එක subscribe කරන්න, like කරන්න, අලුත් වීඩියෝ ගැන දැනගන්න bell button එක click කරන්න.